අද අපි බලමු ලංකාවේ තියෙන අමුතු නීති. අංක 1. රිය පැදවීමේදී හෝන් එක අනවශ්‍ය ලෙස ගහන්න බෑ. අවශ්‍ය නැතිව හෝන් ගහලා ශබ්ද දූෂණය කරන්න නීතියෙන් වැරදියක්. අංක 2. දුම්රිය මාර්ගයේ ඇවිදින එක නීති විරෝධී. කෙටි පාරක් කියලා රේල් පාරෙන් යන අයට දඩ වැටෙන්න පුළුවන්. බුදු පිළිමයක් ඉදිරියේ සෙල්ෆි ගහන එකටත් ගැටලු ඇති වෙන්න පුළුවන්. පහකි. විශේෂයෙන් පිටුපස හැරි අගෞරවයක් වගේ පේන විදිහට ෆොටෝ ගත්තොත් නීතිමය ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අංක 4. පාරේ කුණු දාන්න දැඩි දඩ තියෙනවා. පොඩි කුණු කැබැල්ලක් වුණොත් පාරට දාන්න නීතියෙන් තහනම්. අංක 5. රිය පදවන අතර ෆෝන් එක භාවිතා කරන්න බැහැ. කෝල් ගන්නවත් මැසේජ් ටයිප් කරන්නවත් නීතියෙන් තහනම්. අංක 6. රජයේ දේපළවලට හානි කිරීම බරපතල වරදක්. බස් වල ලියන එක, බිත්ති කෙටීම වගේ දේවල්ට දඩ හෝ සිර දඬුවම් ලැබෙන්න පුළුවන්. අංක 7. මත්පැන් පානය කරලා පබ්ලික් ප්ලේස් වල කලහ කිරීම නීති විරෝධී. පොදු ස්ථානවල බීමත්ව අශිෂ්ට ලෙස හැසිරුණොත් අත්අඩංගුවට ගන්න පුළුවන්.